හොඳයි. සාධුකාරයක් දෙන්න. තුන් පාරක් නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි। ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි। සරණාගමනං සම්පුන්නං, පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි। අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි। කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි। මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි। සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි। තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. හොඳයි, නිශ්ශබ්ද වෙන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තාති. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත. අත්ථ පරියෝදපනං ඒතං බුද්ධාන සාසනං. හොඳයි. ඓතිහාසික කසාගල පුරාණ රාජමහා විහාරාධිපති ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු පන්සලේ වැඩ ඉන්න මහා සංඝරත්නයෙන් අවසරයි. අපේ ගරු හිටපු අමාත්‍යතුමා ඇතුළු මේ ස්ථානයට පැමිණුණු සද්ධර්ම ශ්‍රවණලාභී සත්පුරුෂ පින්වතුනි, පින්වතියනි, ඓතිහාසික කසාගල පුණ්‍ය භූමියට සියලු දෙනාම එක්කහු වෙලා ඉන්නේ, බලාගෙන ඉන්නේ, සූදානමින් සිටින්නේ බෞද්ධයෝ හැටියට. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ ජීවත් වෙන මිනිස්සු විදිහට මේ අපෙන් කෙරෙන්න ඕන කරන හොඳ යුතුකම. නායකහාරෝ මුලින්ම මතක් කරා උන්වහන්සේගේ ඉතිහාසයේ මේ මළුව පිරිච්ච එකම දවස කියලා. පින්වතුනි, කොහෙත් එහෙමයි. හැම තැනම පන්සලේ නායක හාමුදුරුවෝ මොකද්ද කියන්නේ? මගේ පන්සල් ඉතිහාසේ පොඩි හාමුදුරුවනේ මේ ආපු වැඩිම සෙනඟ කියලා. කොහොමත් මං අද තව බණ දෙකක් තියෙනවා. ඔය දෙක ඉවර වෙනකොට 30,000කට විතර අද දවසට බණ කියලා තියෙනවා. මෙතන 2000ට වැඩිනේ කොහොමත් නේ. මොන 2000ද? එතකොට මේ පෙර රජවරු මේ පින්බිම් හදනකොට, වෙහෙර විහාර ගොඩනගනකොට, විහාර කර්මාන්තය කරනකොට රජවරු හිතන්න ඇති අවුරුදු 5000ක් කල් සම්බුද්ධ ශාසනය පවතිනකන් මේවට මිනිස්සු එන්න ඕනේ. මේ වගේ මිනිස්සු බණ අහන්න ඕනේ. මිනිස්සු ධර්මයේ වැළඳ ගන්න ඕනේ. මතක තියාගන්න ඔය මේ ධර්මයේ ශාසනය මේ ධර්මය බැබලෙන අවදිය සම්බුද්ධ ශාසනය මේක ව්‍යාප්ත වන අවදිය. ඒ නිසා තරුණ මහත්තුරු බණ අහන යුගය, සත්පුරුෂ දරු ධර්මානුකූලව හැසිරෙන්න උත්සාහ කරන අවදිය හොඳට මතක තියාගන්න. මේ එකක්වත් අහම්බ නෙමෙයි. පින්වත්නි, මේ මොකේ ආශ්චර්යද? මේ සම්බුද්ධ ශාසනයේ ආශ්චර්යය. මේ තමයි ධර්මයේ හාස්කම. ධර්මයේ ගුණ කියන තැන කියනවා සන්දිට්ඨිකෝ අහලා ඇති. මොකද්ද? සාන්දෘෂ්ටිකයි. ධර්මයේ ගුණ ඇස් පනා පිට ප්‍රතිඵල එළඹෙන සුළුයි. ධර්මයේ ගුණ ඇස් පනා පිට පෙනෙන සුළුයි. ඒ නිසා සංසාරේ අප්‍රමාණ විදිහට පින් කරලා ඇති. මේ පින්බිමේ මේ වෙනකොට කී වතාවක් බුදු ගුණ කියලා ඇද්ද? උත්තමයන් වහන්සේලා කෙලෙසුන් නසලා මෙතන රහත් වෙලා නැද්ද? රාජරාජ මහා මාත්‍යවරු මෙතන කොච්චර වැඳලා ඇද්ද? කෝටි ගණන් බුද්ධ පූජාව තියලා ඇති පින්නතුනි. මිනිස්සු මෙතන දකිනකොට, ඇහෙනකොට, ඇතුල් වෙනකොට පළවෙනි වැලි කැටේ කසාගලින් පෑගෙනකොට මිනිස්සුන්ට මතක් වෙනවා මේ රජවරු වැඳුම් පිදුම් කරපු භූමිය.. ජීවමාන බුදුරජාණන් වහන්සේ වෙනුවට හිතාගෙන වැදුම් පිදුම් කරපු භූමිය. ඒ නිසා මතක තියාගන්න. සංසාරේ කවදනම් පින්නතුනි අපි ආය මේ වගේ පින්බිමක ඉඳගෙන බණ අහන්නද? සංසාරේ කවදනම් මේ වගේ තැනක ඉඳගෙන පින්නතුනි ධර්මය ශ්‍රවණය කරන්නද? ඔය මොකවත් ඕනේ නෑ. සංසාරේ කවදනම් ආය අපි මිනිස්සු වෙලා උපදින්නද? මං මුලින් අර ගාථාවක් උද්ධෘත කරා. අහලත් ඇති, අහලා තියෙනවනේ සබ්බ පාපස්සා කරන. සියලු බුදුවරුන්ගේ අනුශාසනාව, සියලු බුදුවරුන්ගේ අවවාදය. මොකද්ද බුදුවරු කියන්නේ? මොක නැතත් කමක් නෑ මේ දෙක මතක තියාගෙන අද මෙතන යන්න. වෙනතුනි මට දැන් දවස් 4කට කලිනුත් වෛද්‍යවරු කිව්වා බණ කියන එක නවත්තන්න කියලා. කිව්වත් කමක් නෑ විනාඩි 45කට වඩා කියන්න එපා කිව්වා. නවත්තන්නම කිව්වා. අද කොහොමද මං මෙතෙන්ට ආවේ නැත්තම්? මතක තියාගන්න. උන්වහන්සේලා උගන්වනවා සියලු පව් නොකළ යුතුය. පැහැදිලිද මං කියන එක? බුදුවරු අපිට උගන්වනවා සියලු පව් නොකළ යුතුය. ඒක හරි විශිෂ්ට ඉගැන්වීමක්. සියලු පව් නොකර ඉන්න පුළුවන් මොන ආත්මෙද? බල්ලොන්ට බලල්ලොන්ට පුළුවන්ද සියලු පව් නොකර ඉන්න? බෑ. සියලු පව් නොකර ඉන්න පුළුවන් මිනිස්සුන්ට විතරයි. ඊට පස්සේ උගන්වනවා කුසලස්ස උපසම්පදා. බුදුරු කියනවා කුසල් විතරක් වඩන්නලු. ඕක කරන්නත් පුළුවන් මොන ආත්මෙද? දැන් ඉතින් මිනිස්සු වෙලා ඉපදිලා ඉන්නවනේ. ඇයි ඉතින් කරන්නේ නැත්තේ? ඔය දෙක කරන්න පුළුවන් මිනිස්සුන්ට විතර නම්. සියලු බුදුවරු නම් මේවා උගන්නලා තියෙන්නේ. ඔය දෙක කරන්න එපා. අකුසල් කරන එක නවත්තන්න. කුසල් යට ගහන එකත් නවත්තන්න. සියලු පව් නොකළ යුතුය. කුසල් විතරක් ඉස්මතු කළ යුතුය. මේ දෙක විතරක් කරන්න පුළුවන්. ආත්ම භාවය ලැබිලා තියෙනකොට අපේ තරුණ මහත්තුරු මේ අම්මලා තාත්තලා මේවා ඉතින් තේරෙයි හොඳේ පහු වෙනකොට. ඔව් එහෙම දැම්ම ගානකුත් නෑ මෙහෙම කිව්වට. බුදුහාමුදුරුවෝ උගන්නපු ඔය කොහොමත් මිනිස්සුන්ට පින්නතුනි පව් පින් තේරෙන්නේ ව්‍යාධියට පත් වුණාට පස්සේ. පව් පින් තේරෙන්නේ ජරාවට පත් වුණාට පස්සේ. ජරාවට ව්‍යාධියට පත් වුණාට පස්සේ කටවල් බහිනවා. පැහැදිලිද? මේ අර ගණන්කාරකම් තියෙන මිනිස්සු ඉන්නවද නෑ? ඒ කියන්නේ ඔය පොඩි පොඩි සද්ද බද්ද දාගෙන ඉන්න. හොඳට මතක තියාගන්න. මම මං උදෙත් කිව්වා දෙවිනුවරත් ටිකක් කචල්නේ. ටිකක් නෙමෙයි හොඳටම නේ. අර කොල්ලෝ දෙන්නටත් වෙඩි තිබ්බේ දේවාලේ ඉස්සරහින්. මං කිව්වා මං ඔය විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්නකොට මේ චණ්ඩි කියලා කියන්නේ ගහ ගන්න ආවොත් ගහ ගන්න බෑ. ඔය ඔහොම තමයි ඉතින්. ඉඳගෙන ඉන්නකොට ගිහිල්ලා වෙඩි තියනවා, පිටිපස්ස බලන් ඉන්න වෙලාව කපනවා. එහෙම නැත්තම් ගුටි ගන්න බෑ, ගැහුවොත් එහෙම දෙකට ගැටෙනවා. දෙපැත්තෙන් ආවේ පොඩි ගැටවුන්, පොඩි පැටවුනේ කිහිල්ල ගහගත්ත හැකි අපිට එහෙම. ඔය පින්නතුනි මේ කට වචනය භාවිතා කරනකොට ඒ කියන්නේ මේ ව්‍යාධියට ජරාවට පත් වෙන්න කලින් අපි කට විතරක් ගමු. කට පාවිච්චි කරන්න ඕන මොකේටද?. කට හම්බෙලා තියෙන්නේ ඇයි? මේ කසාගල තියෙනවද? අර වැඩිහිටි සමිති තියෙනවද? පුළුවන් නම් ඇමතිතුමා ඔය බස් ටිකක් අරගෙන මේ කට්ටිය යවන්න මේ. අර රාජගිරියේ වික්ටෝරියා එක බලන්න. ඔතන පාලමට එහා පැත්තේ තියෙන අබ්බගාත නිවාසය. ඔය වැඩිහිටි සමිති වලින් ගිහිල්ලා එන්න ඕවට. ගිහින් කියන්නේ එහෙම නෑ එවුන්ගේ කරුමේ කියලා හොඳේ. කැන්සර් හොස්පිටල් එකට යන්න. ගිහින් බලලා තක්සේරු කරන්න ඕන ඇත්තටම මේ කට තියෙන්නේ මොකටද කියලා. පින්නතුනේ අපිට හොඳට කතා කරන්න පුළුවන්කම තියෙන එකෙන් එකදු අකුසලයක්වත් කරන්න එපා. කරන තරමක් පව් කරන්නේ මොකෙන්ද? දැන් මේ පින්නතුන් මේ වෙනකොට කුණුහරුප කීයක් විතර කියලා දෙනවා? කොහොමද දෙකකට වැඩිනේ. මෙතන එක අම්මා කෙනෙක් හරි ඉන්නවද? මේ පැතිවල බොනවද නෑ? නෑ සහතිකවම අහන්න. ඔය නෑ අනෙක් පැතිවල හරියට කසිප්පු හරමේ තියෙනවා ඒකයි. මෙහෙ නැතුව ඇති. මෙතන ඔය ඇත්තෝ ඔය රියැක්ෂන් දාන විදිහට මට තේරෙනවා මුළු සේරටම වඩා මෙහෙ අරක්කු තියෙනවා කියලා. කෙසේ හෝ වේවා. එහෙනම් මෙතන එක අම්මා කෙනෙක්වත් නැතුව ඇති. එක අම්මා කෙනෙක්වත් ඉන්නවද වේසි කියලා බැනුම් අහපු නැති? මේ පැත්තේ අර බොන්නේ නැති හින්දා සමහරට ඒවා අඩු ඇති. පින්නතුනේ දැන් මේ අම්මලා හදවතට තට්ටුවක් දාලා අහන්න. වැඩිපුරම කුණුහරුපෙන් බැනලා තියෙන්නේ කවුද? අල්ලපු ගෙවල් වල මිනිස්සු බයිනවද? පාර යන මිනිස්සු බයින්නේ නෑ. කවුද බයින්නේ? සෙනෙහබර කසාද ස්වාමියා නෙමෙයිද? නැද්ද? මොන බැනුම්ද ඇති හැටි තඩි ගහලා ඇති. තඩි ගහනවා කියන්නේ ගහනවා කියන එක. එතකොට දැන් මේ තාත්තලා කල්පනා කරන්න ඕනේ. වෙනදුනේ මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මිනිස්සු මේ ගම්වල බස් පිටින් ලෑස්ති කරගෙන මේ ඉහලෝකේ නැති තැන්වලට යන්න හදනවා. මේ පුදුම විදිහට මේ ගිහිල්ලා පිනක් දහමක් කරගන්න ඕන කියලා. කොහෙවත් යන්න කලින් පවුල පන්සල වගේ කරගන්න පුරුදු වෙන්න. හෙට ඉඳන් ගෙදර තෝ කියලා කතා කරන එක නවත්තන්න. පුළුවන්ද? ගෙවල් වල කටවල් ඇරියොත් මොනවද කියන්නේ? අපූරුවට දරුවන්ට අමු කුණු හරපෙන් බයිනවනේ. කවුද බයින්නේ? හා. දැන් අම්මලා තාත්තලා ඉඳගෙන කල්පනා කරන්න ඕන මම දවසට කී පාරක් මගේ ළමයිට කුණු හරපෙන් බයිනවද? මේ තමන්ගේ ලෙයින් මසින් ජාත කරපු දරුවන්ට කුණු හරපෙන් බයින්න. ඒවා කොච්චර අශිෂ්ටද? ඊට පස්සේ මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ ලංකාවේ හරියට දිග්කසාද වෙනවනේ. හරියට පවුල් ප්‍රශ්න. ඊයේ පෙරේද ළමයෙක් ආවේ නෑ පිරිවෙනට. මං ඇහුවා කොල්ලගෙන් මොකද පුතේ ආවේ නැත්තේ? එතකොට කියනවා හාමුදුරුවනේ තාත්තා අම්මට ගහලා අම්මා ඉස්පිරිතාලේ උයන්න කවුරුවත් හිටියේ නෑලු. මේ පැතිවල කොච්චර ඕවා තියෙනවද? කොහෙ නිවන්ද පින්නතුනේ? මේ පවුල පන්සල වගේ තියෙන්න ඕන අහලා ඇති මං හිතන්නේ. මං මේවා මේ කියන මට මතකත් නෑ මං මේවා කී පාරක් කියලා තියෙනවද කියලා. ඇයි මෙච්චරම කියන්නේ? මේ වගේ තියෙන වැදගත්කම දන්න හින්දා. දෙමව්පියෝ පුරුදු වෙන්න. වෙනදට කට ගැන නෙමෙයි කියන්නේ. හෙට ඉඳන් කිසි කෙනෙකුට කුණු හරපයක් කියන්න එපා. මේ පින් බිමේ ඉඳන් අධිෂ්ඨාන කරගන්න. තරුණ තරුණියෝ අපේ අම්මලා තාත්තලා සත්පුරුෂ පින්වතුන්. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලා කියන්නත් එපා. ඕකට හේතුවක් තියෙනවා. මිනිස්සුන්ගේ හිත් කැඩෙන්නේ, රිදෙන්නේ, කේන්ති යන්නේ, ව්‍යාපාදය ඇවිස්සෙන්නේ. ඔය ඔයා කියලා බයිනකොටද තෝ කියලා බයිනකොටද? ඔයා කියලා බැන්නට කේන්ති යනවද? යන ගමන් කාට හරි තාතෝ කියලා බයින්නකො බලන්න. ඇයි වචනේ තියෙන බරපතලකම? වචනවලට පුළුවන් පින්නතුනේ මිනිස්සුන්ගේ ආධ්‍යාත්මය හික්මවන්න. පුරුදු වෙන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලා කියන්නත් එපා. කුණු හරපයක්වත් කියන්න එපා. මෙහෙම දේශනා කරන්නේ. අපූර්වට සමහර අම්මලා දරුවන්ට කියනවා. කියන්නේ නැද්ද තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියා නම් කියලා. කාටද කියන්නේ? දරුවන්ට. පින්නතුනි තාත්තා අර දැන් මෙහෙ හොඳට කෙලෙන මොකද්ද? කෙලනවා නෙමෙයි බොනවා. බොනවා කිව්වනේ. දැන් මෙහෙ ඉන්න කසාගල ඉන්න වීරෝදාර තාත්තලා කල්පනා කරන්න ඕනේ. අනේ මොන තාත්තකන්ද? අපූර්වට පාරේ එනවනේ කෙලලා විත්තියක්වත් නැතුව. එහෙම පොලිසිය අහු වුණත් පොලිසියට ටෝක් කරනවා බීලා නෑ කියලා. කඩුල්ලෙන් ඇතුළට ගියපු ගමන් විස ලෝකේ නැති වෙරි මතු වෙන්නේ නැද්ද? මොන පිරිමිකමක්ද? අරකට පළිය කවුද? දරුවෝ. බිරිඳ. නිසා මතක තියාගන්න මම මේ තාත්තලාට කියන්නේ. ඔය මහා මේ ඔහොම බල්ලෙක් එනවා. ඊයේත් එහෙමයි. ආ ඔයෙන් හිටපන්. ඔය මම මේ දෙමව්පියන්ට කියන්නේ. දෙමව්පියන්ගේ ලොකු වගකීමක් තියෙන්න ඕනේ. මේවා හදන්න පින්නතුනේ එක පැත්තකට බණ කියලා නෑ. දැන් මට ඔය ඉස්කෝල වලින් කතා කරනවා දේශනාවලට. මං කියනවා ඉතින් අම්මා තාත්තා එනවා නම් විතරක් එනවා, නැත්තම් ළමයිට බණ කියලා වැඩක් තියෙනවද? ඔවුන් ඔහොම හිටියට චූ කරනවා. ඔව් ඔව්. නෑ මගේ අත්දැකීමෙන් කියන්න කැරක් කැරක් ඉඳලා ධර්මාසනයට ඇල්ලුවා එකපාරක් ඇවිල්ලා. ඉතින් පින්නතුනි බල්ලෝනේ මතක් වෙච්ච හින්දා කියන්නේ. එතකොටම ළඟ හිටපු කොල්ලෙක් ගැහුවා පින්නතුනි බල්ලට. ඒ සංසාරේ කරපු පව් වලට බල්ලෝ වෙලා උපදිනවනේ. දැන් අපි මොකටද උන්ට ගහන්නේ? එනිසා කුරා කූඹියෙකුටවත් හානි කරන්න එපා. තාත්තලා අම්මලා හොඳට මතක තියාගන්න. කවදාවත් දරුවෝ ඉස්සරහ කුණු හරපයක්වත් කියන්න එපා. කවදාවත් බිරිඳට දරුවන්ට වෙරි පෙන්නන්න එපා. ඒක හරි පෞරුෂය හීන සමාජයක් බිහි වෙන්නේ. සමහර කොල්ලෝ කියනවා හාමුදුරුවනේ අරකා මරන්න හිතිලලු තියෙන්නේ. කවුද ඒ අරකා කියන්නේ? තාත්තා. ඇයි ඒ? හාමුදුරුවනේ දන්න කාලේ ඉඳන් අම්මට ගහනවලු. දන්න කාලේ ඉඳන් ගෙදර කුණු හරප කියනවලු. ඉවසන්න බැරිම හින්දා යන්න ගියාලු. ගොඩක් ළමයින්ට ගෙවල් හිස රදයක් වෙලා තියෙන්නේ. ඇයි ඒ? ගෙවල් වලින් තියෙන ප්‍රශ්න පීඩනය, දරුවන්ගේ තත්ත්වය අඳුරන්නේ. අවුරුදු 15 16 ආවට පස්සේ දෙමව්පියෝ කියනවා හාමුදුරුවනේ ළමයා කියන දේ අහන්නේ නෑලු. සමහර විට ප්‍රශ්නේ තියෙන්නේ අපි ගාව. අර. බොහොම ප්‍රසිද්ධ කතාවක් තියෙනවා පින්වතුනි. එක ඉස්කෝල ගුරුවරියක්. ඔය ඉස්කෝලවල මේක හරියට තියෙනවනේ. ළමයි 35ක් 40ක් විතර ඉන්නවා. අර ඉගෙන ගන්න අපහසුකම් තියෙන ළමයි ඉන්නවනේ. මෙතන ඉන්නවත් ඇති එහෙම ගුරුවරු කරන්න දෙයක් නෑ කියලා දානවා. මේ දෙමව්පියන්ට ගෙන්නලා කියනවා මේ ළමයාට මෙයාලත් එක්ක එකට යන්න බෑලු. කියන්නේ නැද්ද එහෙම? අර ඒ හින්දා එක්ක වෙනම පන්තියකට දානවලු, නැත්තම් විශේෂ අධ්‍යාපනයට යොමු කරන්නලු. අම්මට කියලා මනෝවෛද්‍යවරයෙකුට පෙන්නලා බෙහෙත් අරන් දෙන්න කියලා. කොල්ලා කියලා මට පිස්සු නෑ, මට බෙහෙත් බොන්න බෑ. පස්සේ ගුරුවරිය කියනවා දරුවට, පුතේ මං බෙහෙත් ගෙනාවා. බලන්නකෝ තියෙන කාරුණිකකම. ළමයින්ට හොරෙන් ගුරු කාමරයට ගිහිල්ලා මගේ බෑග් එකේ බෙහෙත් කාඩ් එක තියෙනවා, පෙත්ත පෙත්ත බීලා එන්න. දවසට එක සැරයක්. යනකොට කොල්ලට කියනවා එන ගමන් මගේ තේ බෝතලෙන් තේ එකක් දාගෙන එන්න. දවස් 10ක් 15ක් යනකොට කොල්ලා හොඳයි. පස්සේ ගුරුවරියා අම්මට කතා කරා. ඕ මං බෙහෙත් දුන්නා දැන් හොඳයි. අම්මට පුදුමයි. අම්මා කොල්ලෙන් අහනවා පුතේ ඇත්තටම බෙහෙත් බිව්වද? ටීචර් බෙහෙත් ගෙනාවා මට බොන්න කිව්වා, එනකොට තේ එක ගේන්න කිව්වා. මං බෙහෙත් පෙත්ත ටීචර්ගේ තේ එකට දාලා ටීචර්ට දුන්නා. ලෙඩේ හොඳයි. කාටද ලෙඩේ තිබ්බේ? ප්‍රශ්නේ තියෙන්නේ අපි ගාව. දෙමව්පියෝ කියනවා දරුවෝ දඩබ්බරයිලු. කියන්නේ නැද්ද? කෙලලා කෙලලා අවුරුදු ගාන කොල්ලා කියන දේ අහන්නේ නෑලු. බලනකොට බඩේ ඉන්නකොටත් කුණු හරප් අල්ලලා තියෙන්නේ නැද්ද? ඕන තරම් බඩදරු අම්මලා කියලා තියෙනවා. හාමුදුරුවනේ මේ කොල්ලා බඩේ ඉන්නකොටත් ගැහුවලු. ගසනවා. හරියට පීඩනය හිංසනය. මම මේ තරුණ මහත්වරුන්ට මේ පණිවිඩය දෙනවා. කසාද බැඳලා නම් කරන්න දෙයක් නෑ. බැඳලා නැත්තම් මේ කියන දේවල් ටිකකට එකඟ වෙන්න බැරි නම් බඳින්න එපා. ජීවිතේ අනෙකට ගරු කරන්න පුරුද්දක් නැත්තම් මොකද කරන්න ඕන? බඳින්න එපා. ඔය ගරු කරන හැටි කියන්නේ මම ඒ ලෙවල් වලට පන්ති කොල්ලෝ කුණු හarpෙන් බයින තරම් කෙල්ලොන්ට. ඇයි කියලා අහනකොට මේ ඩේ ඩවුන් කරන්න පරක්කු වෙලා. පින්නතුනේ එහෙම කුණු හarpෙන් බයින සිරිතක් තියෙනවා. බැඳලත් නැතුව එහෙමනම් බැන්දහම මරන්නේ නැද්ද? ඒ එහෙම ජීවිතේ හොඳ පෞරුෂයක් තියෙන්න ඕන අපිට. ඒ පෞරුෂය නඩත්තු වෙන්න ඕන මේ බල්ලෝ බලල්ලු වගේ නෙමෙයි. හොඳ අභිමානයක් තියෙන්න ඕන. ඒක තියෙන්න ඕන හොඳ කොලිටි එකක් එක්ක. ඒක මේන්ටේන් කරන්න මේ තරුණයන්ට බෑ. පොඩ්ඩ බැරි වෙච්ච ගමන්. අනෙකාගේ හැඟීම් වලට ගරු කරන්න පුරුද්දක් තියෙන්න ඕන. අනෙකා තේරුම් ගන්න පුරුද්දක් තියෙන්න ඕන. අර අහලා තියෙනවද නාරදටයි දේවාලටයි වෙච්ච දේ? ඔය ගෙවල් වල කියනව නේද වෙලාවකට හාමුදුරුවනේ කරපු දෙයක්වත් නෑ කියපු දෙයක්වත් නෑ බුම්මගෙන ඉන්නේ කියලා කියන්නේ. බුම්මගෙන ඉන්නේ. හේතුව අනෙකට ගරු කරන්න පුරුද්දක් නෑ. ඔය නාරද හැන්දෑවේ මේ වගේ වෙලාවට ගමනක් යනවා. අම්බලමක නවතිනවා, අම්බලමේ ලයිට් නෑ. මොනවාද? එළිය නෑ. අම්බලමේ අයිතිකාරයා කියනවා නවතින්න පුළුවන්, හැබැයි ආලෝකේ නෑ, ටිකක් ඇතුලෙන් ඉන්න. ඇයි ඇතුලෙන් ඉන්න කියන්නේ? කවුරු ආපුවාම පෑගෙනවනේ. ඊට පස්සේ ටිකකින් දේවාල එනවා. දේවාලට කියනවා ඉන්න පුළුවන්, හැබැයි ඇතුලේ එක්කෙනෙක් ඉන්නවා පේන්නේ නෑ කළුවරයි. ඒ හින්දා දේවාල දොරකඩ බුදියනවා. දොරකඩ බුදිය ගන්නවා. දැන් දේවාල දන්නවද නාරද ඉන්නේ ඇතුලේ කියලා? ඔය කඳක්ද පත් උනේ නෑ. දේවාල අහනවා. දේවාල දොරකඩ නාරද ඇතුලේ. ඊට පස්සේ නාරදට මහරෑ වෙනකොට එළියට පහළියට යන්න උවමනාවක් ඇති වෙනවා. දැන් නාරද දන්නවද දේවාල දොරකඩ බුදි කියලා? නෑ. පින්නතුනි යනකොට බෙල්ල පෑගෙනවා දේවාලගේ. නාරද මොකද කරන්නේ? මේ සමා වෙන්න කියනවා, දේවාල බෙරිහන් දෙනවා. දේවාල කල්පනා කරනවා යනකොට දකුණු පැත්තෙන් ගියේ. දැන් දන්නවා බෙල්ල තියෙන තැන. එනකොට අනිවාර්යෙන් ඔය පැත්තෙන්ම ඇවිල්ලා ගිරිය පාගනවා මැරෙන්නම. නාරද කල්පනා කරනවා දකුණු පැත්තේ බෙල්ල තිබ්බේ, දැන් ඒ පැත්තෙන් ගියොත් ආයෙත් පෑගෙනවා, යනකොට වම් පැත්තේ යන්න. දේවාල බෙල්ල පාගයි කියලා බයට දකුණු පැත්තේ තිබ්බ බෙල්ල වම් පැත්තට දැම්මා. ආයෙත් එනකොට මොකද වුනේ? එලෙසම බෙල්ල පෑගුණා. දැන් කියමු බලන්න කවුද වැරදි? ඔය ගෙවල් වල ඔය වගේ ඒවා නෙමෙයිද වෙන්නේ? ඇහිලි බැහිලි නෑනේ. අම්මලා තාත්තලාගෙන් අහනවා කෑවද කියලා. අපූර්වට කියනවනේ තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා අහන්නේ නැද්ද අනිත් පැත්තට? වචනයක් මිනිස්සුන්ට සංග්‍රහ කරන්න. වාචාය සංවරෝ සාධු, වචනේ සංවරකම තියෙන්න ඕනේ. අපි කියන වචනයක් ගානේ අනෙකට රිදෙයි, අනික පීඩාවට පත් වෙයි, අනෙක කනගාටුවට පත් වෙයි. කවදාවත් ඔවා හිතුවද? මෙහෙම කියනකොට කියයි හාමුදුරුවනේ ඔය විදිහට අපේ ගෙවල් වල ඉන්න බෑ, හැම වෙලේම අපි අවුස්සනවා කියලා. පින්වතුනි ඔය ඇත්තෝ විතරක් නෙමෙයි අපිට කොච්චර බයිනවද? මම ඊයේත් දැක්කා මට කවුරු හරි බයිනවා කත්නෝරුවේ නිගණ්ඨයා කියලා. ඔබ ඔබ බයිනවා ඉතින්. මොන වැරැද්ද කෙරුවටද? සැලෙන්න නරකයි. අකම්පිත වෙන්න. ඔහොම ගියොත් එහෙම ඉතින් අර බූරුවා කරේ තියාගෙන තමයි යන්න වෙන්නේ. ලෝකයා කියන විදිහට මෙහෙම කෙරිය හැකිද? අපේ ආධ්‍යාත්මික ශික්ෂණය සංවර්ධනය හැදිච්ච ගම ඒක අපි ගාව තියෙන්න ඕනේ. මිනිස්සුන්ට මැරෙනකොට මතක් වෙන්න ඕනේ. මම වචනකින්වත් කිසි කෙනෙකුට වැරැද්දක් කරලා නෑ. මිනිස්සුන්ට මැරෙනකොට මතක් වෙන්න ඕනේ. මේවා ඉතින් තේරෙන්න නම් මැරෙන්නත් ඕන පින්නතුනේ. මම නිකන් කිව්වට මේවා තේරුමක් නෑ. මිනිස්සුන්ගේ හිත්වලට දැනෙන්න ඕනේ. කිසි කෙනෙකුගේ හිතක් රිද්දලා නෑ. හෙට ඉඳන් පුරුදු වෙන්න. අනෙකා තුල වැරදි 1000ක් තිබ්බත් කමක් නෑ. මැරෙන්න කලින් වෛරය නවත්තලා මැරෙන්න. එච්චරයි. ඇයි පින්නතුනි වෛරය නවත්තන්න කියන්නේ? නැවැත්තුවේ නැත්තම් මොකද වෙන්නේ? පින්නතුනි වෛර පරිමහන්න පුළුවන් ළඟින් ඉන්නකොටද ඈතින් ඉන්නකොටද? වෛර පරිමහන්න පුළුවන් වෙන්නේ ළඟින් ඉන්නකොට. ඔය කියනව නේද? සමහර අම්මලා තාත්තලා ඔය කියන්නේ දරුවන්ට කියන්නේ නැද්ද තොපි අපේ හතුරොද කොහෙද පෙර කියලා? කියනවා. සමහර දරුවෝ කියනවා අම්මලාට තාත්තලාට. අර දැක්කද ඊයේ පෙරේද අර පොඩි එකා අවුරුදු 5 අර බෙල්ල කපලා මරලා දාලා තිබ්බේ. බෙල්ල ඔය මේ රස්නේ වැඩි පොඩි උන් කෑ ගහන්නේ ඒකයි. ඔය බෙල්ල කපලත් නෙමෙයි. අර මේ කොටලා මරලා තිබ්බේ බෙල්ලට. මොන වෛරයක් තියෙන්නද? සමහරු කියනව නේද ඔය කියනව නේ තොපි මරාගෙන මැරෙනවා කියලා. පේනවද මරාගෙන මැරෙන හැටි? ඊට පස්සේ අර යටිනුවර විපක්ෂ නායක මැරුණේ ප්‍රාදේශීය සභාවේ. ලොකු කෙල්ලගේ බෙල්ල මිරිකුවා. බිරිඳගේ බෙල්ල මිරිකුවා. පොඩි එකීගේ මගේ හිතවතා මට හිතා ගන්න බෑ අයියා ඇයි එහෙම කරේ කියලා. කෙල්ලගේ බෙල්ල මිරිකන්න යනකොට පොඩි එකී ඇහුවා මං හිතන්නේ තාත්තේ මොකද මේ මහ රෑ කියලා. අර තාත්තේ කියලා කියපු කමට ආපහු ගිහිල්ලා කෙල්ල මරන්න නැතුව බෙල්ල වල දාගත්තා. දැන් පැහැදිලිද පින්නතුනි වෛර පිරිමහන හැටි? මරාගෙන මැරෙනවා වෛරෙන් මැරුණොත්. කාලි යක්ඛිනීගේ කතාව අතීතේ විතරක් නෙමෙයි. ඒවා අද තියෙන ඕන තරම්. පෙන්නත් ඔය පොඩි උන් හම්බෙච්ච ගමන් ටොයිලට් පෝච්චි වෙලයි වෙල් ගානේ නීරවල් අඳු ගානේ විසික් කළා යනවනේ ලේ හත්ත පිටින් පින්නතුනේ. කොහොමද ඔහොම කරන්නේ? වෛරය පිරිමහන හැටි. සත්තු වෙලා හරි වෛර පිරිමහනවා. ඔය දැකලා තියෙනවද අර සමහර බැල්ලියෝ පැටව් ගාපුවාම ගහපු සැනින් පැටියව කනවනේ. එහෙම ඉන්නවා. බැලලියෝ පූසෝ පැටව් ගහපු ගමන් පැටියා කනවා මේ වැදා මහ එල්ලනකොටම. මොන වෛරයක් ඇද්ද? ඒ හින්දා මැරෙන්න කලින් ඔය වෛරය නැති කරන්න. මේ අම්මලා කසාද ස්වාමියා ගැන මොන තරම් වෛරෙන්ද ඉන්නේ? වෙනදුනේ ඔය ඉතින් ගම්ගෙවල් වල හැදිච්ච මිනි උදවියනේ. අපූරුවට මේ අර දේවාල පිස්සේ තියෙනවද නෑ? තියෙන දෙස් දෙවොල් ගොඩ ජීවිතේටවත් විභාගයක් පාස් වෙන කියලා පොල් ගහනවද? හරියන්න කියලා පොල් ගහනවද? ගහන පොල් කන්ද වගේ. මොනාටද? ඇඹරියන් කෙලවියන් හෙන ගහපන් හැප්පියන් කුඩුයන් කියලා නෙමෙයිද කියන්නේ? අද මට සීනිගමින් බණකට කතා කරා. මං ගිහිල්ලා මොනවද කියන්නේ? හරි පොහොලිමට පොල් ගෙඩි ඔළුවේ තියාගෙන. මෙහෙ ගල අතේ නේ අඹරනවනේ ඇඹරිලම් පලයන් කියලා. මං ගියොත් එහෙම සීනිගම වහන්න වෙනවා. මතක තියාගන්න. මෙව්වා කියලා මට මොනවා වෙයිද දන්නේ. ඔය අපි බෞද්ධයෝ. බුදුහාමුදුරුවෝ මොකද්ද ඉගැන්වුවේ? වෙනදුනේ මං ඒ සංස්කෘතිය අභිචාර ගරහනව නෙමෙයි. සංහිඳ ළඟ බාරයට කිරි ඉතිරීම මම නොකෙරුවත් නොකරමියේ ගැරහීම. ඒවා තියෙන්න ඕනේ. ඒ අපේ සංස්කෘතිය. ඒ අපේ සම්ප්‍රදාය. දේවාලවල මොකටද ගිහිල්ලා මිනිස්සුන්ගෙන් හෙන ඉල්ලන්නේ? යහපත සෙත ශාන්තිය සමෘද්ධිය විතරයි පතන්න ඕනේ. එනිසා මතක තියාගන්න ජීවිතේ කිසිම අවස්ථාවක කිසිම කෙනෙකුට පින්නතුනි ඔය වෛරය නම් පතන්න එපා. ඔය කියන්න සමහරව කියනවා නේද? තොපේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා කියන්නේ නැද්ද? අපූර්වට කියනවා පින්නතුනි තොපි අපේ ඇස් ඉස්සරහම විඳවන්න ඕනලු. කියන්නේ නැද්ද? අපූර්වට කියනවා. ඒ නිසා හොඳට මතක තියාගන්න. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය තුල ඊට පස්සේ මේ පොඩි උන් මේ පැත්තේ කොල්ලෝ ගංජා ගහනවද නෑ? නෑ ඇත්තටම දන්නේ නැති හින්දා නැතුව ඇති. ඔය ඒ පැතිවල මේ පොඩි කොල්ලෝ අවුරුදු 17යි 16යි 18යි ඔය දැන් බැලුවත් කොල්ලොන්ගේ සාක්කුවල දුම් කළ පළුවක් හරි තියෙනවා.. අත දාන්න එහෙම නෑ ඉන්න ගමන්. මොකද මේවාට මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ මේ බණ කියන වෙලාවෙන් පොඩි වෙලාවක් අරන්, සත්පුරුෂ දරුවනේ කාගේවත් අතකොළු නම් වෙන්න එපා. ඔය එක එකාගේ බයිසිකල් පිටිපස්සේ නැගලා යන එක නවත්තන්නකෝ. මේ ගම්වල කොල්ලෝ ඉන්නවා සල්ලි නැති හින්දා බයිසිකලයක් නෑ, ඔය මොකෙක් හරි පස්සේ හැමදාම යනවා. ඕක නවත්තන්න. ගෙදර අම්මට තාත්තට වතුර කලයක් ගේන්න. තේ එක බීලා කෝප්පේ පුටු යටින් තියලා යනවා. බත් එක්ක කාලා පිගාන හෝදන්න. අවුරුදු 23යි තාත්තා තමයි රෙදි හෝදන්නේ. ලැජ්ජ නැතුව කලිසම ගලවලා දොරෙන් දාලා යනවනේ. තරුණයෝ කොල්ලෝ හොඳ පෞරුෂයක් තියෙන්න ඕනේ. ඔය පිට ගිහිල්ලා පිට මිනිස්සුන්ගේ වැඩ හෝගාලා. ඒ හින්දා මේක අපි හදන්න ඕනේ. එකටම අනෙකට බැල මෙහෙවර කරන එක නවත්තන්න. හොඳ පෞරුෂයකින් හැදෙන්න. කුලී වැඩක් කෙරුවත් කමක් නෑ. ඒක බොහොම නම්බුකාර විදියට කරන්න. මොකද මට වැල්ලේ තරුණයෝ කියනවා, හාමුදුරුවනේ මේ අද කිව්වේ හාමුදුරුවනේ දැන් අපි පාර්සල් පාස් කරන්නේ නෑලු. කොල්ලෝ කියන්නේ වැල්ලේ. වැල්ලේ බණක් තියෙනවා හෙට අනිද්දා මාතර. ඒක විශාල කවුද සංවිධානය කරන්නේ? මං කිව්වා මං ඔරුවක් උඩ ඉඳගෙන හරි බණ කියනවා ලෑස්ති කරන්න. මේ වැල්ලේ ඉන්න අර තරුණ මහත්තුරු මේක කරන්නේ. මේ ධර්මයේ ආශ්චර්ය ආනුභාවය. තරුණයන්ට මේවා තේරෙනවා. මේවා දැනෙනවා. තරුණයෝ තේරුම් ගන්න ඕනේ. අවුරුදු 25ක් වෙනකොට සමහර කොල්ලෝ ඉන්නවා අතේ දාන්න බ්‍රේස්ලට් එකක් නෑ. අවුරුදු 25ක් වෙනකොටත් ගෙදර ටොයිලට් එකේ දොරට ගහලා තියෙන රීප්ප පටි දෙකකුයි තහඩුවකුයි. කොල්ලට අවුරුදු 25යි. බීපු සිගරට් ගොඩවල් එක්ක අහු කරුවා නම් මේ ඔය තැන් තැන් වල හැන්දෑවේ එක එක අය එක්ක ගංජා බිබි ඕවා නවත්තන්න ඕනේ. මේ පොඩි කොල්ලොන්ගේ සාක්කු වල බීඩි තියෙන්නේ. ලැජ්ජ නැද්ද මන්ද? සමහර කොල්ලෝ ඉන්න හාමුදුරුවනේ වැසිකිළි යන්නේ නෑලු බීඩියක් නැත්තම් උදේට. ඒවල් මේ හොඳ තරුණයෝ වුණාම හොඳ පෙනුමක්, හොඳ පෞරුෂයක්, හොඳ අභිමානයක් තියෙන්න එපා. හැමදාම හැංගිලා ඉඳලා හරියනවද නෑ? කුඹුරු වැඩ කෙරුවත් ඒවා බොහොම ගරු ගාම්භීර විදිහට කරන්න ඕනේ. අපි කියන්නේ සේරටම දොස්තරලා ඉංජිනේරු වෙන්න එහෙම නෙමෙයි. අර බුදුහාමුදුරුවෝ උගන්වපු කවුද මේවා කියන්නේ? බුදුවරු කියන්නේ හොඳ අත්ති සුඛය. ඇත කියන සැපේ තියෙන්න ඕනේ. තරුණයන්ට තියෙන්න ඕන අම්මගේ තාත්තගේ ඉඩකඩම් ගැන බලාගෙන ඉන්න නැතුව ගොඩනගෙන්න පුළුවන් හොඳ පෞරුෂයක්. භෝග සුඛය, අනන සුඛය, අනවජ්ජනය තියෙන්න ඕනේ. ණය නැතිකම තියෙන්න ඕනේ. මෙහෙම ගොඩනගෙන්න. කවදනම් පින්නතුනේ එක එක මනුස්සයා පිටිපස්සේ ගිහිල්ලා අපි හැදෙන්න. මං මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. ඔය කසිප්පු බොන තාත්තලාට මං මේ කියන්නේ. සමහරු දවසම වැඩ කරන්නේ මොකේටද? වහින්න බය වෙන්න එපා. දවසම වැඩ කරන්නේ මේ පැකට් එකක් ගහන්න. පොල් ගෙඩි අහුලලා විකුණලා හරි බොනවනේ. චි. කොහේ පහදන්නද පින්නතුනේ මේවා. ඔක නවත්තන්න. තරුණයෝ මේ බන්ධනාගාරවල බණවලට ගියපුවාම ඒ වගේ මුදලාලිලා නෑ. මේ ගම්වල පොඩි කොල්ලෝ ඉන්නේ. මේ පොඩි පැටවු ඉන්නේ. පව්. මේ අපේ තරුණ පරම්පරාව කියන්න සතුටුයි. දැන් ගොඩ දෙනෙක් හැදෙනවා. දැන් ගොඩ දෙනෙක් බණ අහනවා. ගොඩ දෙනෙක් පන්සල් යනවා.. බුදුවරු කියපු විදිහට ඉන්න. බුදුවරු උගන්වපු විදිහට ඉන්න. ධාර්මික රැකියාව, ධාර්මික රස්සාව කරන්න. ජීවිතේ කවදාවත් අපි කරන දෙයකින් අනෙකා පීඩාවට පත් කරන්න එපා. පොරොන්දු වෙන්න. අධිෂ්ඨාන කරගන්න. කවදාවත් අපේ සිතුම් පැතුම් වලින් අනෙකට හානියක් වෙන්න දෙන්න එපා. මං මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මං අර මුලින් කිව්වේ මේ පවුල පන්සල වගේ තියෙන්න ඕන කියලා. තරුණ මහත්තුරු එක රොදට එක පොදියට ඉන්න. මේ පන්සලට එන්න. බෝමළුව චෛත්‍ය මළුව අමදින්න. මේ ගම්වල තරුණ මහත්තුරු සංවිධානගත වෙන්න. මං අර මෙහෙ මරණාධාර සමිති තියෙනවද? ඇති මං හිතන්නේ. ඔව් වගේ සමහර මේ සභාපතිලා ඉන්නවා දිසාපතිට ආපන්. පුදුම ගෙම්බර ගන්න ඉතින්. ඒ මිනිහට කියලා අමුතුවෙන් පඩි හම්බෙන පෙට්ටියට හම්බෙන ගානවනේ. ජීවිතේ ගාරවෝච නිවාතෝච. අනෙකට ගරු කරන්ට නිහතමානී වෙන්න පින්නතුනි. ඔය තරුණ මහත්තුරුන්ට මං පොඩි යෝජනාවක් කරනවා. මේවා ඔය දැන් අපේ ඇමතිතුමත් මෙතන ඉන්නවා. ඔය විවිධ පක්ෂවලින් ඇමතිතුමනි ඔය තරුණ සංවිධාන තියෙනවනේ. ඔව් වගෙන් කරන්නේ මැයි දිනයට යන එකයි පක්ෂ දිනයට යන එකයි. තව මොනවද කරන්නේ? ඔය දෙක තුන විතරනේ කරන්නේ. ඒ වුණාට මේ තව ඒ සංවිධානවලට පුළුවන්. දැන් අපි මේවා කරන්නේ මොන සංවිධානයෙන්ද? මොන බලවේගෙන්ද? මේ දහස් ගාණක් එක්ක අහුවෙන්නේ. මේ ධර්මයේ තියෙන ආශ්චර්යය. මේ ශාසනයේ තියෙන බලගතුකම. සිවුරට තියෙන වටිනාකම. එතකොට එහෙම සංවිධාන තියෙන හැම පක්ෂයකම එහෙම සංවිධාන තියෙනවා. මං ඔය මරණාධාර සමිති වලට මෙව්වා කියන්නේ නැත්තේ එහෙම කියලා පහදන්න බෑ. එන්න පණ්ඩිත අයෝ සමිති වල ඉන්න සමහර මාමලා කියලා තේරුමක් නෑ. ඔය මේ ගම්වල ගම් ගම් පිටින් එක්කහු වෙලා අපි කරන්න ඕන වැඩක් තමයි අර සමාජ වෛරය නැති කරන්න ඕන. මිනිස්සු තුළ තියෙන සමාජ වෛරය නවත්තන්න ඕන. සමාජ වෛරය නවත්තන්න නම් අනෙකට පිහිට වෙන්න බලන්න ඕනේ. එහෙම හැදුනට පස්සේ අර අපි හිතමුකෝ දැන් ගමේ කවුරු හරි ඉස්පිරිතාලේ නැවතුණා කියලා. සමහරු ඉන්නවා පින්නතුනේ බෙහෙත් තුණ්ඩුව දීපුවාම ඒක එළියෙන් ගේන්න යවා ගන්න කෙනෙක් නෑ. පුළුවන් නම් වරු බාගේ බාගේ හරි කමක් නෑ හදාගෙන ගමේ සමෘද්ධියට වැඩ කරන්න. ඔය කියන්නේ එහෙම නෑ ඔවුන්ට කරලා තේරුමක් නෑ ඔවුන්ගේ කිසි කෙලෙහි ගුණයක් නෑ කියලා. අනෙකාගේ කෙලෙහි ගුණය තිබ්බා හෝ නැතා හෝ නිරන්තරයෙන් අනෙකට පිහිට වෙන්න බලන්න. මිනිස්සු අසරණ වුණාම පිහිට වෙන්න වැඩක් හදාගන්න. එතකොට පින්නතුනි ගම්වල තරහකාරයෝ නැතුව යනවා. එතකොට ගම්වල ඊර්ෂ්‍යාකාරයෝ නැතුව යනවා. මේ තරුණ මහත්තුරුන්ට ඒ කටයුත්ත අපූරුට මේ ගම්වල නැද්ද ක්ලිනික් එකට බෙහෙත් ගෙන්න පයින් බස් එකට යන අම්මලා තාත්තලා ඕන තරම් ඉන්නවා. මේ එකමුතුව මේ වටිනාකම මේ සමගිය මේවා තරුණයෝ කරන්ට මේ ගම්වල ඕන තරම් දුප්පත් දූ දරුවෝ ඉන්නවා. ඔය දැන් සමහර මිනිස්සු කියනවා ඉස්කෝල් බඩු ටික ගන්න 30,000ක් විතර යනවලු අන්තිමට අවුරුද්දේ. එහෙම වෙන්න අවශ්‍ය නෑ මුල ඉඳන් හොඳ අර සමජීවි කතා බුදුවරු උගන්වන්නේ. පමණ දැනගෙන ජීවත් වෙන්න පුළුවන් තරම් අයත් තරුණ මහත්තුරුන්ටමයි කියන්නේ. එක්කහු වෙලා ඔය මේ ගම්වල ඉන්න දුප්පත් ළමයින්ගේ වැඩ ටික කරලා දෙන්න. ඒවා කවුරුත් දැනගත්තේ නැති වුණාට ගැටලුවක් නෑ. ඒ පොඩි උන්ගේ කටයුත්ත කරලා දෙන්න, ගම්වල ඉන්න ළමයි ටික රැකගන්න.. තරුණයෝ එක්කහු වුණොත් එහෙම මේ මත්ද්‍රව්‍ය ව්‍යසනය අපිට නවත්තන්න පුළුවන්. තරුණයෝ එක්කහු වුණොත් එහෙම විෂ මත්ද්‍රව්‍ය මේ රටෙන් තුරන් කරන්න පුළුවන්. මොකද අර නිට්ටඹුවේ තාත්තා කියනවා, දැක්කද ඒක? මේ ඔළුවේ ගැට ගැටලු ඇයි ඒ? මේ පුතා ඔළුවෙන් අරගෙන බිම ඇනලා. කාගේද? තාත්තගේ. ඊයේ දැක්කද මැදවච්චේ කොල්ල අම්මට කොටලා පොරවේ? ඇයි බොණ්ඩ යන්න එපා කිව්වා කියලා. පොරවෙන් කෙටුවා. ඒවා නම් සංසාරගත වෛර. ඒවා සංසාරගත තරහ පිරිමහනවා. ඒ නිසා තරුණ මහත්තුරුන්ට කියන්නේ මේවා ඉතින් හෙට ඉඳන් ගෙවල් වල කරන්න ඕන හොඳේ. ඔය 10 11 වෙනකම් බුදියන්න නැතුව. ඔය කොල්ලෝ පුදුම විදිහට මහා මුස්පේන්තුකමක් තියෙන්නේ. පාන්දර 2 3 වෙනකම් ෆෝන් වල ලූණු කපන එව්වයි යකඩ වක් කරන එව්වයි බල බලා ඉන්නවා. පුදුම පිළිකාවක්. මම අම්මලාට තාත්තලාට කියන්නේ ඉස්කෝල වැඩ දැම්මත් පින්වතුනි මොක නැති වුණත් කමක් නෑ. පොඩි උන්ට ෆෝන් නම් දෙන්න එපා. ඇයි ඒ? අපේ උන් දන්නේ නෑ ඒවා පාවිච්චි කරන්න. දැක්කද අර පොලිසියේ හිටපු පොඩි එකා ඊයේ පෙරේද අර වීඩියෝ කෑල්ලක් ගියේ. කොල්ලගේ අත් දෙකෙන් නිකන් ගේම් එක වදිනවා. මේක පිළිකාවක් වෙලා. ෆෝන් එක ඔබ ඔබ ඉන්නකොට දරුවෙකුට කියන්නකො පුතේ කණ්ඩ කියලා. පුදුම විදිහට උන්ට යකා නගිනවා. කේන්ති යනවා. පින්නතුනි නාන්නේ. ඊයේ පෙරේදා වැලිගම තාත්තට කොටන්න ගියා. ඇයි? ෆෝන් එක ගත්තා කියලා. බෙල්ලේ වල දාගන්නවා මේ කෙල්ලොන්ගෙන් ෆෝන් ගත්තොත් එහෙම. මේක පිළිකාවක් වෙලා තියෙන්නේ. ඒක ෆෝන් එකේ ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ අර. ඒක වතුර ඕන වුණාට ගම් වතුර ඕනේ නෑ. ඇබ්බැහිය නවත්තන්න. ඒක හරි විනාශයක්. ඊළඟ කාරණය ඔය තරුණ මහත්තුරු හරියට දැන් මේ බණ අහන තරුණයෝ කල්පනා කරන්න ඕන. හොඳ ඉඳගෙන ඉන්න ගමන් මම මේ කියන එක මේ විදිහටම කල්පනා කරන්න. මම කී පාරක් මගේ අම්මටයි තාත්තටයි තෝ කියලා කතා කරලා තියෙනවා. ඔය ඉන්න ගමන් ඔහොම්ම කල්පනා කරන්න. මම කී පාරක් තාත්තට බැනලා තියෙනවද? ධර්මයේ ආශ්චර්ය කොච්චරද කියනවා නම් ඔය එක අම්මා කෙනෙක් මට පණිවිඩයක් එවලා තියෙනවා. මේ හාමුදුරුවනේ කොල්ලට අවුරුදු 21යි. තාත්තගේ රෙදි හෝදනවලු දැන්. අද උදේ දෙවුනුවරින් අම්මා කෙනෙක් අඬ අඬා කියනවා. වහන්සේට බුදු බවත් වෙන්න. 7 වෙනකොට කොල්ලෝ තුන් දෙනා ගෙදර එනවලු. තුන් දෙනාම. රෑට ඇහෙන්නේ ඔබ වහන්සේගේ බණ කිව්වා කොල්ලොන්ගේ කාමරවල. ධර්මයේ ආශ්චර්ය පින්වතුනි. ධර්මයේ ආශ්චර්ය. හාමුදුරුවනේ කියන්න සතුටුයි. ඉස්තෝප්පුවට ගියොත් ලොකු එකා ඉන්නවලු. සාලෙන් යනකොට පොඩි එකා ඉන්නව ඇහෙනවලු. මද්දුමයත් ගෙදර කොයි වෙලේ හරි ඉන්නවලු. අම්මලාගේ ඇස්වල කඳුළු වැක්කිරෙනවා. ඇයි? ලොකු ප්‍රශ්නයක්. දරුවෝ තරුණයෝ ගෙවල් වලින් ඈත් වෙලා ඉන්නේ. පුළුවන් නම් හැන්දෑවට මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ අම්මටයි තාත්තටයි වඳින්න. සංසාරේ කවදනම් වඳින්නද ආයේ? කසාද බැඳලා ගියාට පස්සේ ඕවා කරන්න බෑ. අම්මට තාත්තට වඳින්න. ගෙදර ඉන්නවනම්. අම්මට තාත්තට වඳින්නේ නෑ, යකඩ ගොඩවල් වලට වඳිනවා. වඳින්නද? බයිසිකලේ ගත්තාම ගිලී කියලා හිතෙනවා පින්නතුනේ. ඉඹිනවනේ දාගෙන පෙට්‍රල් ටැංකිය. මොකටද ඒ ඔය ඉන්දියන් පාකිස්තාන යකඩ වලට වඳින්නේ? අම්මට තාත්තට වැඳලා ගෙදරින් එළියට බහින්න. වඳින්න කියන්නේ වෙන මොකේටවත් නෙමෙයි. වෛරය නැති වෙනවා, ඒකයි වෙන්නේ. තරහව නැති වෙනවා. තමන්ගේ ලෙයින් මසින් ජාත කරපු දරුවෙක් කකුල් දෙක අල්ලලා වඳිනකොට අම්මගේ තාත්තගේ පපු කැවුතු උණු වෙනවා පින්නතුනි. මං මේ බණ කිව්වට දැන් පැයක් ඉවර වෙලා තියෙන්නේ. ඔය තව බණ දෙකක්ම තියෙනවා. හොඳට මතක තියාගන්න. මං මේ දූ දරුවන්ට කියන්නේ. ඔය තාත්තගේ රෙද්ද පෙරෙද්ද හෝදලා දෙන්න. මේක එහෙම වෙන්න ඕනේ. මං අපේ දෙමව්පියොන්ට කියන්නේ. දරුවන්ට කතා කරන්න. මගේ දුවේ මගේ පුතේ කියලා හොඳට කතා කරන්න. අර මේ පැති වල නැන්දම්ම ලේලි ගස්ඨන තියෙනවද නෑ? නෑ සහතිකවම අහන්නේ. ඇති කියලාමයි හිතෙන්නේ. ඔය මං මේක කියලා බණ නවත්තනවා එහෙනම්. ඔය මට අය කසාගල බණවලට කියන එකකුත් නෑ. මං මේක කියලා තමයි යන්නේ. සමහර අම්මලා තාත්තලා වයසට යනකොට දරන්න පුරුදු වෙන්න. සමහර අම්මලා ඉන්නවා අර ගෙදර කණ්ඩ දෙන ලේලි බලන පුතා ගැන විත්තියක්වත් නෑ. අර කන්නකට දෙකකට සැරයක් පිටින් එනව නේද සීනි 250ක් කිරිපිටි පැකට් එකක් සරමත් චීත්තයක් 60ක් අරගෙන. කවුරු ගැනද කියවන්නේ? අර කොහේවත් නැති දරුවෝ ගැන තමයි කියවන්නේ. අර ගෙදර කණ්ඩ දෙන ලේලි කිසි ගුණයක් කියන්නේ නෑනේ. එහෙනම් පුරුදු වෙන්න. පින්නතුනේ අනෙකාගේ ගුණ කියන්න පුරුදු වෙන්න. අනෙකා අගය කරන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුගේ වැරද්දක් කියන්න එපා. කටක් ඇරියොත් මොනාද කියන්නේ? වැරදිමයි කියන්නේ. කටක් ඇරියොත් දොස්මයි කියන්නේ. අනෙකා අගය කරන්න, අනෙකාගේ ගුණ කියන්න, අනෙකා සනසන්න පුරුදු වෙන්න. හිතක් රිදෙනවා නම් වැරද්දක්වත් කියන්න එපා. මං මගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා. මං කියන දේශනාවල ආනුභාවයෙන් මේ තරුණ මහත්තුරුන්ට ජීවිතේ කවදාවත් වරදින්න නම් එපා. මේ තරුණ මහත්තුරුන්ට කවදාවත් රැවටෙන්න එපා. කවදාවත් කුමන්ත්‍රණවලට අහු වෙන්න එපා. කවදාවත් අනෙකට යටත් වෙන්න එපා. අනෙකට ගරු කරන්න. අනෙකගේ බහට යටත් වෙන්න එපා. මොකද මොකක් හරි දෙයක් වුණාම අපිට කවුරුවත් නෑ. දැන් ඔය පොලිසිය මහත්තයත් හිටියනේ. අහලා බලන්නකෝ මොකක් හරි වුණාම ඇප දෙන්න එන්නේ කවුද? යාළුවෝ එනවද? එක්කෝ අම්මා තාත්තා නැත්තම් බිරිඳ එන්නේ. ඒ හින්දා මේ තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න ඕන මොකක් හරි වුණාම කවුරුවත් නෑ කියන එක. ඒ නිසා අනාගත ලෝකේ අභියෝග ජය ගන්න. ඒ තරුණ මහත්තුරුන්ට ශක්තිය ධෛර්යය දළදා හාමුදුරුවන්ගේ පිහිට ආශිර්වාදය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. මං මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා මේ තරුණ මහත්තුරුන්ගේ හිත්වලට කවදාවත් අකුසල් සිතුවිල්ලක්වත් එන්න එපා. කවදාවත් වැරදි දෙයක්වත් හිතෙන්න එපා. නොමගට නම් යන්න එපා. ලැබුවා වූ මිනිසත් භවය තුල තරුණකම කෙටි කාලීනයි. ජීවිතේ ජය ගන්න පුළුවන්. ඔය අවුරුදු 10 ඇතුලේ විතරයි හොඳට මහන්සි වෙන්න.. හොඳට වැඩ කරන්න, හොඳ ගමනක් යන්න. අම්මගේ තාත්තගේ කටයුතු නොපිරිහෙලා කරන්න පුළුවන්. ජව සම්පන්න බල සම්පන්න තරුණයෙක් වෙන්න. ඒ යන ගමනට මම යෝජනා කරනවා. පින්නතුනි, ඔය ලෝකයක් වැළඳගත්ත බණපදයක් තමයි මං අර කියනවනේ උදේට බුදුහාමුදුරුවන්ට පැන් පූජා කරන්න කියලා. කසාගල පිම්බිමේ ඉඳගෙන මේ තරුණ මහත්තුරුන්ට, මේ තාත්තලාට මං කියන්නේ අද ගෙදර යන්න. අර මොනාටද අර බඩු මුට්ටු දාලා තියෙන කැබිනට් පැන්ට්‍රි කබඩ් නේද? ඔව් වගේ තියෙනවා පොඩි වීදුරු. ඕකට හෙට උදේ නැගිටලා වතුර ටිකක් දාන්න. බුදුහාමුදුරුවන්ට පූජා කරන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? ඕක කරන්න පින් සිද්ධ වෙනවා. අපේ බුදුහාමුදුරුවෝ දැන් ගොඩක් තරුණ මහත්තුරු මේවා කරනවා. ඒ නිසා මේ පින්නතුන් තාත්තලා අපේ තරුණ මහත්තුරු උදේට ගෙදර බුද්ධ පූජාව තියන්න. පින්නතුනේ හෙට උදේ ඉඳන් පැන් එක තියලා අත් දෙක නළලට ගන්නකොට ඇතිවෙන හැඟීම, මේ ලෝකේ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළ මානිසංස ලබන්න පුළුවන් උත්තමයා බුදුහාමුදුරුවෝ. ඒ නිසා බුද්ධ වධ කරන්න උතුම් පින්කමේ ආනුභාවයෙන් මේ සියලු දෙනාට දීර්ඝායු භාවය ලැබේවා. සාදු සාදු සාදු. ඓතිහාසික කසාගල රජමහා විහාරාධිපති ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයට පින් අයිති වේවා. පින්කම සංවිධානය කරපු තරුණ මහත්තුරුන්ට පින් සිද්ධ වේවා. හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට පින් අයිති වේවා. සියලු දෙවියන්ට පින් සිද්ධ වේවා. සසර කෙළවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් පාරමිතාවක් වේවා. සාදු සාදු සාදු. ඔහොම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සුවපත් වේවා. තෙරුවන් සරණයි..